YouTube එකේ මම උඩ පහළ යද්දී මේ නිවුස් එක දැක්කම මට ඒක නොබලා ඉන්න බැරිව. ඉතින් මං හිතුවා අද අපේ ටොපික් එක විදිහට කතා කරන්න කොහොමද පැරෂූට් එකක් ක්‍රියා කරන්න කියලා. ඔයාලට try කරලා බලන්න පොඩි වැඩක් කියන්න. එකම වගේ බර තියෙන චූටි ගල් කැටයකුයි පිහාටයකුයි අරගෙන ටිකක් කුසගේ නම් පහලට අතෑරලා බලන්නකො. බර එකම වුණාට පිහාටුවට කලින් ගල් කැටේ බිමට වැටෙන හැටි බලා ගන්න පුළුවන්. හැබැයි ඉතින් ඔක පිටිපස්සේ තියෙන සිද්ධාන්ත නම් හරිම සරල දේවල්. පිහාටුවේ ගල් කැටේ බර එකම වුණාට වාත ප්‍රතිරෝධය ක්‍රියා කරන්නේ මතු පෘෂ්ඨයක් මතනේ. ඉතින් පිහාටුව ගල් කැටේට වඩා ලොකු පෘෂ්ඨ ප්‍රමාණයක් තියෙන හින්දා ගල් කැටේ සටගාලා වැටුණාට පිහාටුව එහෙම වැටෙන්නේ නැහැ. නිවුස් එක බලද්දි කෙලින්ම මගේ ඔළුවට ආව ඒ සිද්ධිය. අඩි ගාණක් උඩට ගිහිල්ලා පැරෂූට් එකක් දාගෙන පහළට පනිනවා කියන්නේම වීරක්‍රියාවක් තමයි. ෆැබ්‍රික් වලින් මහපු පට්ට සිම්පල් ස්ට්‍රක්චර් එකක් තියෙන. පැරෂූට් එකක් වගේ එකක් උඩ ඉඳන් පනින කෙනෙක්ව අනතුරක් නැතුව පහළට ගේන්නේ කොහොමද කියලා. දැවෙන ප්‍රශ්නයක් තියෙනවනේ අපිට. ඔන්න ප්ලේන් එකකින් මං උඩට ගිහින් පැරෂූට් එකක් නැතුව පනින්න කල්පනා කරා. ට්‍රැක් ලන්තේ උන් කොහොමත් අතිපණ්ඩිතයි. ඒ හින්දා මාත් පැන්න ඕනේ එළියට. ගුරුත්වය යටතේ වැටෙන මට හම්බෙන උපරිම ප්‍රවේගය පැයට කිලෝමීටර් 190කට ආසන්නයි. හැබැයි ඉතින් අපි හිතන විදිහට නම් දිගටම තරණය වෙන්න ඕනේනේ පහළට වැටෙද්දි. එහෙම නොවෙන්නේ අර කලින් කියපු වාත ප්‍රතිරෝධය අපි මත ක්‍රියා කරන හින්දා. ගුරුත්වජ තරණය වළක්වන්න වාත ප්‍රතිරෝධය ඔළුව උස්සනකොට එන වේගයක් අපිට හම්බෙනවා. හැබැයි ඉතින් මේ වේගයෙන් පහළට යන කෙනෙකුට නැවත ජීවිතයක් ගැන නම් හිතන්න වෙන්නේ නැහැ. ඒක මතක් වුණ ගමන් මං හිටපු හීනෙන් මාව හැරුණා. ඊළඟ පාර ඔන්න මම පැරෂූට් එකක් දාගෙන ප්ලේන් එකෙන් එළියට පැන්නා. ටික දුරක් පැරෂූට් එක නැතුව පහළට යද්දී අපිට ගන්න පුළුවන් උපරිම වේගය අපි ගත්තයි කියමුකෝ. දැන් පැරෂූට් එක දිග ඇරියම මොකද වෙන්නේ එතකොට? අපි මත ක්‍රියා කරපු වාත ප්‍රතිරෝධය එහෙමම තියෙද්දි පැරෂූට් එක මත අමතර වාත ප්‍රතිරෝධයක් ක්‍රියා කරනවා. පැරෂූට් එකේ වාත ප්‍රතිරෝධය ක්‍රියා කරන මතු පිට ගොඩක් ලොකු හින්දා ලොකු ප්‍රතිරෝධී බලයක් එක මත උඩට ක්‍රියා කරනවා. හරියට නිකම් පිහාටුව වගේ නේද? පැරෂූට් එක මත යෙදෙන මේ බලය හින්දා පහළට වැටෙන වේගය 95කින් විතර අඩු වෙනවා. එහෙම උනේ නැත්නම් ඉතින් පැරෂූට් එක දැම්මත් අලපල්ලට තමයි යන්නේ. කියන්න අමතක වුණා. අන්තිමට හීනෙන් ඇහැරුණා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මේක බලලා subscribe කරලා යන්න.